ලස්සන දවසක් වුණා. ඉතින් අද අරගෙන ආව ඔයාලට ආනයනික අලුත්ම ඩෙන්ඩ්‍රෝබියම් වර්ග රැසකින් මෙන්න මේ විදිහේ මල් ආසන්න පැල හොඳ නිරෝගී කොකෝපීට් වල ඔතපු මේ මුල් කොකෝපීට් වල ඔතපු පැල සෙට් එකක්. ඉතින් ඔයාලට මෙන්න මේ වගේ ලස්සනම ලස්සන වර්ග රැසකින් ඔන්න ඉතින් ගන්න පුළුවන්. දැන් අපෙන් අවම 10ක් ගන්න ඕන. 10ක් 5000ක් වෙන එකක් රුපියල් 500යි. ඉතින් ඔන්න මේ වගේ මල් ආසන්නම සෙට් එකක් ඔයාලට 20යි 20 වගේ ස්ප්‍රේ කරලා ඉක්මනින් මල් ගන්න පුළුවන්. සාමාන්‍ය කොකෝපීට් වල ඔතපු පැල සෙට් එකක් එන නිසා ඔයාලට එහෙමම ඔයාලගේ මාධ්‍යයේ සිටුව ගන්න පුළුවන්. ඔයාලගේ මාධ්‍ය වටේට ඇඩ් කරලා එහෙමම සිටුවන්න පුළුවන්. ඔන්න ඉතින් මෙන්න මේ විදිහේ වර්ග වලින් තමයි තියෙන්නේ. ඔයාලට ඕන වර්ගත් එක්ක WhatsApp message එකක් දාන්න. අවම ගන්න ඕනි 10ක් පැල එකකින් හරි 10කින් හරි කැමති විදිහට නමයි ඇඩ්‍රස් එකයි ෆෝන් නම්බර් දෙකයි දාලා ඉක්මනින් ඇනවුමක් දාන්න WhatsApp මේ වර්ග වලින් මල් ආසන්නම පැල හරිම නිරෝගී පැල අලුත් පැල තායිලන්තෙන් ආනයනය කළ අලුත්ම පැල. සාමාන්‍ය ඕකිඩ් වල තියෙනවා කාලයක් ගියාම මල් පල ගන්න නෑ. නමුත් මේවා අලුතින් පටක රෝපණය කරලා ලංකාවට එන අලුත්ම පැල. ඉතින් ඒ නිසා ඉක්මනින් මල් පිපෙනවා. ඒ වගේම හරිම නිරෝගී පැල සෙට් එකක් තමයි තියෙන්නේ. සාමාන්‍ය ලංකාවට ගොඩක් වෙලාවට ඕකිඩ් එන්නේ පැල විදිහට, මල් ආසන්න පැල විදිහට වැඩි වශයෙන් කිනිති කැඩෙන නිසා මේ සහ ප්‍රවාහනය පහසු නිසා අපිට හම්බ වෙන්නේ ඒ විදිහට. ඉතින් ඔයාලට මල් එක්ක ඉල්ලුවට මේ අපිට ගොඩක් මල් එක්ක දෙන්න නෑ. මොකද මේවා අපෙන් අරගෙන මල් එක්ක විකුණන වෙනත් අය ඉන්න. ඉතින් අපි කරන්නේ ගෙනල්ලා දෙන එක. ඔන්න ඉතින් ඔයාලට මේ වගේ ලස්සන මල් ආසන්න පැල සෙට් එකක් ගන්න පුළුවන්. ඔයාලට ඕන වර්ගෙත් එක්ක WhatsApp message එකක් දාන්න අවම 10යි උපරිම ඕන තරමක් ගන්න පුළුවන්. අපිට ට්‍රාන්ස්පෝර්ට්, සෙලෝ ටේප් බොක්ස් වලට ගිහාම අපිට පොඩි ප්‍රමාණයක් පාර්සල් එවන එක පාඩුයි අපිට. ඒ නිසා තමයි 10ක් දාලා තියෙන්නේ. ඉතින් අවම 10යි උපරිම ඔයාලා ඕන තරමක් ගන්න ඉක්මන් කරොත් කල් යවන්න නැතුව ගන්න. මේවා අලුතින්ම ආපු වර්ග. ඉතින් කාලයක් යවන්න නැතුව ඔයාලා මේ පැල ටික ඔයාලගේ කරගන්න ඉක්මනින්ම එතකොට ඔයාලට හොඳ නිරෝගී පැලයක් ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් අපිට සති ගණන් ගිහාට පස්සේ ඉල්ලන්න එපා. දාන වෙලාවේ දාන පමාවට ගන්න. මොකද එතකොට ෆ්‍රෙෂ් පැලයක් ඔයාලට එනවා. දැන් මං කිව්වනේ අලුතින්ම ආපු වර්ග කියලා. ඉතින් මේවා අපි ආපහු සිටවල ගලවනවට වඩා ආපු විදිහටම ඔයාලට සේල් කරන්න තමයි අපිත් කැමති. මොකද ෆ්‍රෙෂ් පිට දෙන්න. ඉතින් ඔන්න ඔයාලට මෙන්න මේ වගේ ලස්සන වර්ග වලින් මල් ආසන්න පැල ඔයාලට ඉක්මනින් මේ වගේ මල් බලන්න පුළුවන්. හරිම නිරෝගී අතු බෙදුණු හොඳට කඳ බෙදුණු පැල තියෙන්නේ. ඉතින් කතා කරලා ඇනවුමක් දාගන්න 077 21 06 907 මේ ලස්සනම ඕකිඩ් වලින් ඩෙන්ඩ්‍රෝබියම් ඕකිඩ් වලින් මල් ආසන්න පැල 10ක් 5000කට යන පැකේජ්. නමයි ඇඩ්‍රස් එකයි ෆෝන් නම්බර් දෙකයි එක WhatsApp message එකක් දාන්න. ඉතින් මේ විදිහේ නිරෝගී පැල ටිකක් ගන්න හැමදාම හම්බ වෙන්නේ අපි සිග්මන්ට් එකක් ආවම තමයි ඔයාලට මේ වගේ පැල ගොඩක් දාන්නේ. ඒ වෙලාවේ ගත්තහම ෆ්‍රෙෂ් පිට ගන්න පුළුවන්. ඔන්න ඉතින් කතා කරලා ඇනවුමක් දාගන්න 077 21 06 907ට.